ඔන්න මං අද ඔයාලට ගේන්නේ රුලන් පිටි රුලන් තියෙන දන්නවනේ රුලන් පිටි වලින් රොටියක් තමයි හදන්නේ. මෙතන තියෙනවා රුලන් පිටි කෝප්පයක්. ඒකට මම පිටි පාන් පිටි කෝප්ප එකමාරක් දා ගන්නවා. පාන් පිටි කෝප්ප එකමාරයි රුලන් කෝප්පයයි මේ කෝප්පෙම එක කෝප්පෙම තමයි රුලන් කෝප්පයයි. අපි බලමු හදන විදිය. මම නම් මේ ඉස්සෙල්ලම තමයි මේ වගේ හදන්න කියලා හිතුනේ මේ රොටිය. මේ රොටිය ඉතින් හොඳට ආවොත් මම YouTube එකට දානවා ඔයගලන්ට බලන්න. මේ ඉස්සෙල්ලම තමයි හදන්නේ. කොහොමද කියලා හිත බලමු හොඳේ. ඔන්න මම මිරිස් කුඩු පොඩ්ඩකුත් එකතු කරගන්නවා අපිට කන්නනේ. ඉතින් ඒක හන්දා පොඩ්ඩක් මිරිස් කුඩු ටිකක් එකතු කරගන්නවා. කහ කුඩු පොඩ්ඩක් එකතු කරගන්නවා. ඔයගලන් බලන්න රස අනුව ලුණු දාගන්න. රස අනුව ලුණු දාගන්න. අපි යෝගට් හැඳි දෙකකුත් එකතු කරගමු. මම දැන් කපාගෙන තියෙනවා රතු පාට පිට් පේපර්, කහ පාට. එතකොට මේ තියෙන්නේ හේනි මිරිස් ඉතින් පොඩ්ඩක් දානවා ටිකක්. ඉතින් කරපිංච, ලුණු, ලොකු මිරිස්, අපි කපා ගත්තේ වෙන් ටික ටික දාලා බලමු කොහොමද කියලා හිට. කහ පාටින් දැම්මා, රතු පාටින් දැම්මා, කරපිංච දැම්මා, ලුණු දැම්මා, මේ තියෙන පාස්ලි කොළ ටිකක් කපා ගත්තා. පාස්ලි කොළ ටිකක් දාමු. දාලා අපි රොටිය හදමු බලන්න කොහොමද කියලා හිට. අපි ඇති පදමට වතුර අරගෙන වතුර ටික ටික දාලා අනාගමු. ටිකක් දියට වගේ ඕනේ.
ඔයාලට කැමති නම් ඉතින් බිත්තර උනත් මේකට මේ ගහලා හදා ගන්න පුළුවන්. බිත්තරයක් ගහලා දාන්න පුළුවන්. මම ඉතින් බිත්තර දැන් මෙයා කරේ නැහැ. අපි බලමු දැන් හදලා කොහොමද කියලා හිට රොටිය. තෙල් චූට්ටක් ගා ගන්නවා. බලමු රොටිය හදාගෙන කොහොමද කියලා හිට. අඩු ගින්දරේ පුච්ච ගන්න ඕනේ නැත්නම් රොටිය දැන් අපි දාපු මිරිස් සනම්මනම් ඉතින් තැම්බෙන්න ටිකක් පරක්කු වෙනවනේ ඒක හන්දා අඩු ගින්දරේ දාලා හිට හදා ගන්න ඕනේ රොටිය. බලමු කොහොම වෙයිද කියලා. ඔන්න බලන්න හැබැයි ගොඩක් රසයි මං කාලත් බැලුවා. ඔයගොල්ලෝ හදලා බලන්න හැබැයි ගොඩක් රසයි. හැමදාම ඉතින් පුරු රොටි අරකයි මේකයි ඉතින් කනවනේ. ඒක හන්දා ඉතින් වෙනසකටත් එක්ක ඔයගොල්ලෝ හදලා බලන්න. තේ වෙලාවට උදේකට උනත් හොඳයි තේ වෙලාවට හොඳයි. ඔයගොල්ලෝ හදලා බලන්න.